අයිබෝන් ඔයාලා හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන්නේ මිනිසා විසින් සොයාගත් ලොව භයානකම පරපෝෂිතයා පිළිබඳ හැඳින්වීමක්. එහෙමනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මෙම පරපෝෂිතයාගේ නම සිමෝතා. මෙම සත්වයා දැනට මිනිසා විසින් සොයාගෙන ඇති භයානකම පරපෝෂිතයා කියලා තමයි හඳුන්වන්නේ. ඌ සිය ග්‍රාහකයාගේ මුව තුලට වැද ග්‍රාහකයාගේ දිව දැඩිව අල්ලා ගන්නවා. ටික දවසකින් ග්‍රාහකයා මරණයට පත්වන ආකාරයෙන් ග්‍රාහකයාට හානි කරනවා. සාමාන්‍යයෙන් මෙම පරපෝෂිතයා හඳුන්වන්නේ tongue eating loss යනුවෙන්. ඒ කියන්නේ ද්‍රව ආහාරයට ගන්නා පරපෝෂිතයෙක්. ප්‍රථම වරට මෙම පරපෝෂිතයා හමුවන්නේ බ්‍රසීල දීවරයෙකුගේ මාළු දැල් වලට පැටලී. මාළුවෙකුගේ මුව තුල. ඒ හමුවන සෑම මාළුවෙකුගේම දිව තිබුණේ නැත. ඒ කියන්නේ මේ හැම මාළුවෙකුගේම දිව මේ පරපෝෂිතයා ආහාරයට අරගෙන. පසුව ජීවිද්‍යාඥයෝ බ්‍රසීලියේ රියෝ වෙරළබඩ මුහුද අතර 2006 ජනවාරි සිට දෙසැම්බර් දක්වා මාසිකව පරීක්ෂා කරන ලදී. එහිදී ඔවුන්ගේ දීර්ඝ නිරීක්ෂණ සහ පරීක්ෂණ වලින් පසුව ඔවුන් මෙසේ සටහන් කර තිබුව. සිමෝතා මුහුදේ ජීවත් වන ඕනෑම ආකාරයේ මත්ස්‍යයෙකුගේ කරමල තුලින් ඇතුල් වී ධාරකයාගේ දිව තුල සිය නිය විහිදා පදිංචි වේ. පරපෝෂිතයාගේ නිය පහර වැදීමෙන් ධාරකයාගේ දිවේ ඇති රුධිර නාලිකා හානි වී ටික දවසකින් දිව මැරී යාමට පටන් ගනී. ඒ හැලී යයි. එහෙත් දිවෙහි අග කොටස පරපෝෂිතයාගේ සිරුර සමග සම්බන්ධ වේ. විශේෂිතම දේ තමයි දිවේ අග කොටස මේ පරපෝෂිතයාගේ සිරුර සමග සම්බන්ධ වෙලා මත්ස්‍යයාගේ දිවමෙන් ක්‍රියා කරන්න පටන් ගන්නවා. ඒක තමයි විශේෂිතම කාර්යය. ධාරකගේ ඇඟට බද්ධ වී ධාරකයාගේ ඉන්ද්‍රියට හානි පොණුමින් නැවතය ප්‍රතිස්ථාපනය කරන එකම සත්වයා සිමෝතා. ධාරකයාගේ දිවට ඇතුළු වෙලා දිවට හානි කරලා නැවතය ප්‍රතිස්ථාපනය කරනවා. පරපෝෂිතයා විශේෂ හැකියාවකින් යුත් පරපෝෂිතයෙකි. ඌ හැම විටම ග්‍රාහකයාගේ කරමලෙන් රිංගා දිවෙහි පදිංචි වන විට පිරිමි සත්වයෙකි. ඌ ග්‍රාහකයාගේ දිව මිය ගිය පසු ගැහැණු සතෙක් බවට පරිවර්තනය වේ. ඌ වටා තවත් පරපෝෂිතයන් සිටී නම් ගැහැණු සතා කරන්නේ පරිසරය තුලට යම් රසායනික ද්‍රව්‍යයක් සිය සිරුරෙන් පිට කිරීමයි. එවිට අනෙකුත් පරපෝෂිතයන්ට ස්වයංව ස්ත්‍රීලිංගියෙකු වීමේ හැකියාව අහිමි වේ. මෙය බටහිර හොල්මන් චිත්‍රපටයක එන කතාන්දරයක් බඳුය. එක් පරපෝෂිතයෙක් හිටි පමණින් මාළුවා මිය යන්නේ නැත. එහෙත් දෙදෙනෙකු හෝ තිදෙනෙක් සිට විට මාළුවා ෂයවි මරණයට පත් වේ. කියන්නේ මාළුවාගේ හානියට පත් වෙලා මාළුවා මේ යනවා. සිය ධාරකයා මරණයට පත් වූ විට ඌ ධාරකයාගේ මුවෙන් එළියට විත් ධාරකයාගේ මියගේ හිසෙහි පදිංචි වේ. පරපෝෂිතයා ජීවත් වන්නේ මාළුවේ දිවට බද්ධ වූ රුධිර නාලිකා වලින් යැපෙන රුධිරයෙනි. සාමාන්‍යයෙන් පරපෝෂිතයාගේ ක්‍රියාව අප්‍රසන්න සහ භයානක වූද මිනිසාට ඉන් හානියක් නොමැති බව කියවේ. ඌෙන් හිතාමතාම කරනු ලබන හානියක් හෝ නරකක් නොවේ. එය පාරිසරික හා අරමුණු ඉටු කර ගැනීම සඳහා ජීවියෙකු විසින් කරනු ලබන පරිණාමයේ හා අනුවර්තයේ ස්වභාවයකි. එහෙමනම් යාළුවනේ පරපෝෂිතයෙක් ගැන ඔයාලට හඳුන්වපු හැඳින්වීම ගැන ඔයගොල්ලෝ වැඩි යමක් හොයාගන්න නැති. විශේෂයෙන්ම මාළුවාගේ දිව ආහාරයට අරගෙන පරපෝෂිතයෙක් වශයෙන් ජීවත් වන මේ පරපෝෂිතයා ගැන ඔයාලා මේ පරපෝෂිතයා ගැන මටත් වඩා විස්තර දන්නවා නම් මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක හොඳයි. මේ වීඩියෝ එක තවත් අයෙකුට බලන්න පුළුවන් සාධාරණයි කියලා හිතෙනවා නම් ෂෙයා කරන්න. ಗುಣදොස් මේකේ මොන හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාලා ඉදිරිපත් කරන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකක් ඔයාලට ගෙනන බලාපොරොත්තු වෙමින් මම ඔයාලගෙන් සමු ගන්නවා. ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.